Who can accept this challenge? Divya Tripathi Dahiya. ඒ මේ මේ කවුද බං? ඉසි අම්මට. සියම්ම ඉසි අම්මා. සපත්තුවක් අර මං හිතන්නේ සම්පූර්ණයෙන්ම කරකැවෙන්න හදන්නේ. අම්මට උඩු අන්න නයි. සපත්තුවේ ඉසි අම්මා තමයි හොඳටම කරලා තියෙන්නේ. කරකැවුණ බං ඉතින්. ඔය ඉන්නේ කරකැවුණු විදිහට. වැඩ්ඩෙක් කියන්නේ එයා මා වැඩ්ඩෙක්. එයා සියම්ම දන්නේ නැද්ද? දන්නවනේ. තේරුමක් නෑ. දන්නේ නැත්තම් අන්ෆ්‍රෙන්ඩ් වෙන්න ඈ. සෙමත් එක්ක තව කූල් පිට වතුරකුත් වැදුනම මාරයි බං. මං මාර මාරයි. ඔයා තාමත් හැඩයි ඉසි අම්මේ. ගෙදර අම්මට කියන්න වගේ බං. මාර භක්තියක්. ඉසි අම්මගේ වැඩ කොහමද? ස්පිරි ස්පිරි. පලයන් ඉසිත යන්න. ඇයි තරහයි කියන්නකෝ..